විදුලි බිල අනීතික විදිහට රජයේ ප්‍රතිපත්ති තීරණයට පටහැනිව පසුගිය වසරේ ඔක්තෝබර් 19 වෙනිදා 10% කින් වැඩි කරා. ඒ වැඩි කරේ විදුලි බල මණ්ඩලයේ ලබා දෙන ලද ගසා කෑමේ සූත්‍රය ක්‍රියාත්මක කිරීම. මේ හේතුව මත මේ මොහොත වෙන විට සැබෑ ජනතාවගෙන් ගසා කෑම බිලියන 62ක් මිලියන 62000ක් ඉක්මවල තියෙනවා. මේ වෙන විට පාරිභෝගිකයන් 8,97,000කට අධික ප්‍රමාණයකට විදුලි කප්පාදුවක් තියලා තිනා ඒකෙන් 80%ක්ම රුපියල් 3500ට අඩු අයගේ තමයි විදුලිය විසන්දි කරලා තියෙන්නේ. ඒ වගේම මේ විදුලි බිල වැඩි කිරීම මත පමණක් ප්‍රධාන කර්මාන්ත සහලා 19,000කට අධික සංඛ්‍යාවක් වැසී ගියා. ඒ නිසා ලක්ෂ ගණනකගේ තරුණ තරුණියන්ගේ රැකියාව අහිමි වුණා. ඒ අනුව විදුලි බිල 2024 වෙනක සඳහා 2023 දෙසැම්බර් මාසෙත් සංශෝධනය කළ යුතු විදුලි බිල සංශෝධනය කිරීම සඳහා විදුලි බල මණ්ඩලය ඉදිරිපත් කළ දින 3.5ක සංශෝධනය. පසුගිය ජූලි මාසයේ සංශෝධනය සඳහා විදුලි බල මණ්ඩලය ඉදිරිපත් කරේ 104යි. ඒ 104 සංශෝධනයේ තමයි මහජන උපේතා කොමිසම 114කින් විදුලි බිල අඩු කරේ. මොකද මහජන උපේතා කොමිසමේ මේ දැන් ඉන්න මහාචාර්යවරයා සභාපති ඇතුළු අධ්‍යක්ෂක මණ්ඩලය ඓතිහාසික වැරද්දක් සහ ජනතා ද්‍රෝහී ක්‍රියාවලියක් කොමිසමේ නිත්‍ය ක්‍රියාවලියට අනුව එරෙහිව ක්‍රියාත්මක කරා. ඒ තමයි 130කින් වැඩි කිරීමට කරලා තිබුණු පාදක නිර්දේශයන් ඉවත දමා විදුලි බල මණ්ඩලයේ නිර්දේශයන් කරපු ඔවුන්ගේ ඉල්ලීම 100%ක් එකඟ වෙමින් 162කින් වැඩි කරා. පහළම අගිය, ඒ කියන්නේ ජලයෙන් 1 සිට 91 දක්වා විදුලියක් විදුලි ඒකකයක් පාරිභෝගික අතට යන සමස්ත වියදමෙන්නේ ලාභාංශ සීලිතයත් එක්ක 3.50යි. හැබැයි නිෂ්පාදන සැබෑ වියදම 1.785යි. 3.50ක රුපියල් 30කට වැඩි කළා 100%ට 220කින් වැඩි කළා. ඒ ඓතිහාසික වැරද්ද ජූලි මාසයේ යලි 104කින් විදුලි බල මණ්ඩලය අඩු කරන්න කිව්වම 14කින් අඩු කරලා යම්මෝ සාධනීය තත්යකට ආවා. හැබැයි යලි ජනාධිපතිවරයා සහ බලශක්ති ඇමතිවරයා ජනවාරි මාසයේ විදුලි බිල සංශෝධනය කිරීමේ ප්‍රතිපත්ති තීරණය ගත්ත කැබිනට් එක අනුමත කරලා අවුරුද්දට දෙපාරයි මාස 6යි ඒ අනුව පෙබරවාරි මාසයෙන් පස්සේ තිබුණේ ජූලි මාසේ ජූලි 1 සිදු වුණා. ඊළඟට තිබුණේ 2023 දෙසැම්බර් 31. ඒ වෙනුවට තමයි ඔක්තෝබර් මාසේ නියඟයක් පෙන්නලා ගසා කෑමේ සූත්‍රයට මෙට්‍රික් ටොන් 30ක් දැවිතෙල් ගෙනල්ලා වැඩිපුර ඒව කොට ගහගෙන රුපියල් 56ට ගිවිසුම් ගත වෙලා ඒකකයට රුපියල් 120 ගානක් ගෙවමින් ඒකෙන් දිගට මැදයි යන විදුලි බිල වැඩි කරා. ඒ වැඩි කරන මොහොතේ පළවෙනි ගාන කිව්වේ බිලියන 54ක් පාන සැප්තැම්බර් 17. ආපහු 26 කිව්වා බිලියන 31ක් පාන. ආපහු ඔක්තෝබර් 16 වෙනිදා කියනවා බිලියන 18ක් පාන. 122කින් වැඩි කරන්න ඕනේ කියලා 118කින් වැඩි කරව ගන්නවා. ඒ වැඩි කරන කොටත් ජලාශ උතුරනවා. ඉතිහාසයේ වැඩිම ජලයෙන් විදුලිය නිෂ්පාදනය කරපු වර්ෂය වුණේ 2023 ජූලි මාසයේ විදුලි බිල සංශෝධනය කරන 114 අනුව දෙසැම්බර් 31 වෙනකොට පමණක් 2023 බිලියන 32ක ලාභයක් තිබුණා 114 අනුව. 118 වැඩි කිරීම අනුව බිලියන 52ක ලාභයක් ලැබුණා. අන්නේ ගසා කෑම තියෙන මොහොතක තමයි ඊයේ මහජන උපදේශනේ ගත්තේ. දැන් ඊයේ සභාපතිවරයා තනිකර ඔහුගේ ක්‍රියාමාර්ගය පමණක් ජනගත කරන්න ඔහු කටයුතු කරා. ඔහු අපේ ඉදිරිපත් වුණ විදුලි පාරිභෝගික සංගමේ සභාපතිවරයාට ලේකම්වරයාට දැඩි තර්ජන කරා. හැබැයි එතන මන්ත්‍රීවරු වෙයිලා කතා කරා. විදුලි බල මණ්ඩලයට බැන්නා. මහජන උපේතා කොමිසම දොස් කිව්වා මී කිව්වේ නැහැ. විදුලි බල ජනතා වෙනුවෙන් පෙනී සිටින සංවිධානවල අවස්ථාව දීලා කතා කරන්න අදහස් දක්වන්න කියනට ඔහු තර්ජනය කරා. මෙතන කතා කරන්න ඕනේ කරුණට පමණයි. පරණේව කතා කරන්න බෑ. මහජන උපේතා කොමිසම විවේචනය කරන්න බෑ. විදුලි බල මණ්ඩලය විවේචනය කරන්න. ඔහු පෙනී හිටින්නේ ජනතාව විනිය. ඔහු ඉන්නේ පනතනුව. ඔහුට සල්ලි ගවන්නේ ජනතාව. ජනතාව බදු මුදල්. ඒකෙන් දෙයිය බලපෑම් කෙරුවේ යලි විදුලි බල මණ්ඩලයත් විදුලි බල ඇමතිවරයාගේත් ආණ්ඩුවේ දූෂිත මිල සූත්‍රයේ ක්‍රියාත්මක කිරීමේ සංශෝධනයක් කරන්න. අවසාන වශයෙන් විදුලි බිල ගැන කියන්නේ
महजन कमिसम क्रियात्मक व्ययुत्ते पार्लिमेंट आंशिक विदुलिया प्रवाहन अमात्या प्रवाहन आंशिक अधीक्षण कमिटो पहदिली वार्तावा विदुली बल मंडल महाजन उपेता कोई समझ गेनल्ला अवसान वार्ताव दह नमेविनिंदा विदुली बिल वेडिकिरीम अनीतिकयि एक जनतागे सूराकैमक एमनिसा कर्मांशाल गणना क्वसुन वहाम 100ට 100ක් ආපසු හැරවිලා ඔක්තෝබර් 18 පරණ මිලගාවට ආයිතුයි ඒක අනිවාර්යෙන් කළ යුතුයි කියලා නියෝගයක් දුන්නා. අපි දැන් කොමිසමට කියන්නේ කරුණු තුනයි. එක ඊයේ කියපු දෙයම කියනවා. එක දවසක් තියලා දවසේ මේ සංශෝධනයට එන්න එපා. විදුලි බල හා ප්‍රවාහන අධීක්ෂක කමිටුවේ වාර්තාව සහ නිර්දේශ සහ නියෝග අනුව 100ට 100ක් ඔක්තෝබර් 18 වෙනිදා තිබුණු තැනට ඇවිල්ලා බිලියන 62ක බිලියන 62000ක සුද්ධ ලාභයක් තියෙන නිසා වහාම විදුලි බිල අවමේ 100ට 30 සිට 135 දක්වා අඩු කළ යුතුයි අඩු කිරීමට කටයුතු කරොයි නොයසේනම් අපි ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩුවක් පැවරුවා විපක්ෂ නායකතුමත් සමග ඒකාබද්ධ ඒ පැවරුවේ මේ ගසා කැමට එරෙහිව ඒ අනුව අනීතිකව යලි විදුලි බල මණ්ඩලයට අමිතිට යෝනි විදියට තීන්දු ගත්තොත් මහජන උපතා කොමිසම ශ්‍රේෂ්ඨාධිකරණයේ රටබංකොල කරපු දුන්නු තීන්දුවටම යලි යැවීමෙන් ඔබලට ජම්පර් අඳින්න සිදු වෙයි කියන එක මතක් කරන එකින්ද 100ට 3කින් 4කින් නෙමෙයි 100ට 100ක් ඔක්තෝබර් 18 තැන්ට වෙලා එතනින් එන්න 100ට 35 අඩු කරේ එහෙනම් ඒකයි පැහැදිලි දේ ඊළඟ දේ තමයි මේ තියෙන කණිදෙත් තෙල් එකේ දත්ත මගඩිය දන්ත දත්ත මගඩිය කියන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ දත්ත මංකොල්ලේ හින්දා මගඩිය හින්දා වෙනස් කරපු හින්දා අද කෙහෙලිය රඹුක් කැල්ල ඇතුළු ඉහළ නඩයක්ම සෞඛ්‍ය අමාත්‍යාංශයේ යලි 29 වෙනිදා දක්වා බන්දාර බන්ධනාගාරගත වෙලා තියෙනවා. ඔහුගේ බන්ධනාගාරගත වෙන්න හරි ඔහුන්ට ජීවිත තියෙනවා. හැබැයි ජීවිත අහිමි කරා, අස්සන්ද කරා, ආබාධිත කරා මේ දත්ත මගඩියෙන් ඒකේ සිදු වුණේ ලියාපදිංචිවෙච්ච වෛද්‍යවරුන්ගේ සංගම් හොයාගන්න බැරි වුණා, තියෙන තොරතුරු ගන්න බැරි වුණා. ඒ මකලා දූෂිත නාඩගමනටලා ලෝකේ කොහෙවත් නැති අලුත් ඖෂධ පිට රටින් ගේනවා කියලා ලංකාවෙන් අරගෙන සේලයින් ගන්නවා කියලා දූෂිත ඉන් ඖෂධ ගත්ත කියන එක තවරන. ඒකේ දේ තමයි මේ. මේ වෙන විට අපි හෙලි කරේ මමයි මේක. සමගි ඒකාබද්ධික. 2022 ඔබලට මතක ඇති ජනතාව පෝලිං වල තද කරලා මිල 100ට 600කින් වැඩි කරලා 4-5 දින පෝලිං වල මැරෙන්ඩි දහැරලා ඒ සීළු දෙන මගටි අපි හෙලි කරපුවාම දැන් ඉන්න ඇමතිවරයා අගෝස්තු මාසේ වහාරික විගණනට ගියේ අපේ හෙලි කිරීම මත ඇමතිවරයා ඊයේ කඩිමුඩියේ වහාරික විගණනක් ගැන කියනකොට පැහැදිලිව කියන මේ යන්නේ හොරාට ඉස්සෙල්ලා කෙහෙල් කරන වැට පැන්නපු න්‍යාය තමයි ඉදිරිපත් කරන්නේ අපි හිතන හැටියට 26 දිනක් කතා කරා 3 දිනක් විදුල මණ්ඩලෙ ඒකට ඒ 3 දින විතරයි මේකට සුභවාදීව දැන් මේ මේ වැඩි කරන එක හොඳයි කියන එක. නමුත් ඔබතුමන්ලා 3 දිනක් කතා කරා. ඔබතුමන්ලාද බලවත් වෙන්නේ අර 3 දිනාද බලවත් වෙන්නේ. ඒ 3 දිනාගේ කතා කරන්න අයිතියක් නැහැ පනතට විරුද්ධයි කියන එක මහාචාර්යවරයෙක් ඉන්න කොමිසමට අපි එක පෙන්වමු පැහැදිලිව. මහජන අදහස් විමසීම මිසක් විදුලි බල මණ්ඩලයේ නිලධාරීන්ගේ අදහස් විමසීමට නෙමෙයි මහජන උපේතා කොමිසම මහජන අදහස් දිනේ තියෙන්නේ. විදුලි බල මණ්ඩලයේ ඉදිරිපත් කර යුතු දත්ත වාර්තා සහ ඉල්ලීම් ඉදිරිපත් කරපු ක්‍රියාපිළිවෙතක් තියෙනවා මහජන උපේතා කොමිසමට. ඒ සීළු දේවල් සැලකිල්ලටගෙන තමයි ඔහුන් එන්නේ අදහස් විමසන්න මහජන උපේතා කොමිසම. ඊයේ පනතට විරුද්ධව මේ යන්නේ අමති කමට පත්තුණු දාසිත විදුලි හා බලශක්ති අමති වෙච්ච දාසිත කංචන විජේසේකර අමතිවරයා මේ රටේ සම්පත් කොල්ල කණ්ඩීට දුන්න විදේශයන්ට ඒ විදේශීය සමාගම් ගෙනල්ලා රටේ ජනතාවගේ බදු කොල්ලකාමින් ඔවුන්ට බදු සහන දුන්න ඒ වගේම ගසා කන මිල සූත්‍රවලට ඉඩ දුන්න මේ වෙන විට පිරිපහදුව වසා දැමීමේ කුමන්ත්‍රණ ක්‍රියාත්මක වෙනවා ඒ කියන්නේ අපි කියන අමතිවරයා පත්තුණු දාසිත තෙල් විදුලිය ජනතාවට විපතක් වුණා ගිනි මැලයකටයි අඳුරු යුගයකටයි ජනතාව තල්ලු කරේ මේ බලශක්තිය මිතිවරයා ඔහු රැඳී සිටිනතුරු ඔහුව තියාගන්න ආණ්ඩුව තියනතුරු ජනතාවට සෙතක් නැ මේ තුන් දෙනාගේ පදයට සභාපති ඇතුළු මහජන උපේතා කමිසම නැටුවත් අපි පැහැදිලිව මං හෙලි කරා
ශේෂ්ඨාධිකරණයට ජනවාරි 8 ගියේ විදුලි බිල අඩු කිරීම සහ ජනතාවගේ මුද්‍රගත්ව ලබා දිය යුතුයි කියලා ඒකේ වග උත්තරකරුවෙක් මහජන උපේතා කොමිසම විදුලි බල මණ්ඩලයේ බලසක්්‍ය අමාත්‍යාංශ බලසත්‍ය අමති ඊයේ තිබුණු මහජන උපේතා කොමිසමේ සහ ජනතාවගේ බලය පෙන්වන දිනේ එයිට රැව විදුලි බල මණ්ඩලයට රූකඩයක් වෙලා 18 වෙනිදා නටපු දේශද්‍රෝහි පනති විරාජික ක්‍රියා වුණොත් අපි යලි කියනවා ජම්පර රඳින්න ලෑස්ති වෙන්න තමන්ගේ දේපලත් රාජසන්තක කරලයි ජනතාවගෙන් විදුලි බලෙන් හොරා කාපියෝ අපි පවර ගන්න කටයුතු කරා දැන් ගේසරේ ඔබතුමන්ලා බලේ බෙන්නුවානේ ඒ වුණාට අනිත් පැත්තේ දැන් බලනකොට ගන්න වැඩි වුණා දැන් ඊයේ ඔබතුමන්ලාගේ බලේ තමයි තිබුණේ නමුත් එක වෙනකොට මේක වෙනස් වෙයි කියලා විශ්වාස කරන්න බෑනේ ගේසරේ ක්‍රමෙම නෙවෙයි ඉන්න හදන්නේ දැන් ශේෂ්ඨාධිකරණයට කොන්ද ඇතුව විපක්ෂ නායකවරු කැලේ කතන්දර කියන්නේ නැතුව ශේෂ්ඨාධිකරණයට ගිහිල්ලා තියෙන මොහොත එකිනෙ මහාචාර්යවරයාට අපි පෙන්නවා ශේෂ්ඨාධිකරණයේ වග උත්තරකරුවෙක් ඔබ එක තමයි ඔය විදුලි බිල සංශෝධනය කිරීම ඒකටයි ශේෂ්ඨාධිකරණයේ නඩු පවරලා තියෙන්නේ ඒ ක්‍රියාවලට පටහැනිව මහජන උපේතා කොමිසම ගිය පාර 18 වෙනිදා උපදෙස් අරගෙන 19 වෙනිදා වැඩි කරා ඒකෙන් පේනවා පැහැදිලිව ආණ්ඩුවේ ගසා කන සූත්‍රේ ඒකට එරෙහිව තමයි ශේෂ්ඨාධිකරණයේ තියෙන්නේ මේ පාර කරලා ජම්පරේ ඇඳලා ඉන්නලාස්තින ඒක කරන්න අපිට දැන් තියෙන අධිකරණයේ පිහිට මොකද 50 ජනල්ලා ජනතාව ත්‍රස්තවාදීව කරලා ආණ්ඩුවේ දූෂිත ගමන යන්න ජනාධිපතිවරණ කල් දැමීමේ න්‍යාය රනිල් රාජපක්ෂට හැර පමණයි රනිල් රාජපක්ෂට තියෙන්නේ ඒක පරාජය කිරීම ජනතාව බස්සනට අමතරව ශේෂ්ඨාධිකරණයේ අධිකරණයේ විශ්වාසය අපි තහවුරු කරගත්තේ කේලිය රඹුක්කැල්ල ඇතුළු බාල ඉන්දන ගණාපෙන් මේ වෙන විට වන්දනාගාර ගත කරේ ශේෂ්ඨාධිකරණයේ ඍජුභාවයේ උඩ ඒක පාවිච්චි කරලා විදුලි බිල නියවිරිතනට ගේනවා ඒ සත්‍ය නිවැරදි දත්තනුව කටයුතු නොගලොත් ජම්පර රැඳවීමේ ක්‍රියාවලියට අධිකරණය හරහා අපි පෙනී සිටිනවා News reporter Varanen Tora Apakshapati Vartakaranaya